හොඳයි අයබෝවන් කියලා පිළිගන්නවා මට පොරොන්දු දින එක තුළ ඉන්න Namal Balasooriya නාලිකාවෙන් තවත් වීඩියෝ එකක් එක්ක Adobe Photoshop පාඨමාලාවට අදාළ. ඉතින් අපි අද කතා කරන්නේ ෆොටෝ එකක් කොහොමද black and white කරන්න කියන එක ගැන. ඉතින් මම මේ විදිහට ෆොටෝ එකක් ඕපන් කරගෙන තියෙනවා. මේක තමයි black and white කරන්න යන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මේක මේ විදිහටම තියෙනකොට adjustment layer එකක් දාන්න. අපි දන්නවා adjustment layer එකක් කොහොමද දාන්න කියලා. මෙන්න මේ බටන් එක එකපාරක් ඔබලා adjustment layer එකේදී black and white විදිහට තෝරන්න. හරි black and white විදිහට දාපු ගමන් මේක black and white වෙනවා. එතකොට ඔයාලට එනවා මෙන්න මේ වගේ පොඩි box එකක්. මේ box එකේදී ඔයාලට පුළුවන් මේකේ color අඩු වැඩි කරන්න, ඒ දේවල් කරන්න පුළුවන්. ඒ වගේ preset කියන තැනට ගිහිල්ලා මේක maximum black දාන්න. maximum black දැම්මට පස්සේ maximum black එක ඔයාලට මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ. තවත් adjust කරොත් එහෙම මේ image එක damage වෙනවා. ඔයාලට තේරෙනවා ඇති මේ black වැඩි වෙනවා. yellow මේ වෙනවා. එතකොට image එක damage වෙනවා. maximum black දාන්න, black and white දාන්න ඕන. නැත්නම් තවත් option මෙතන තියෙනවා. කැමති විදිහකට තෝරන්න පුළුවන්. maximum white තියෙනවා. red filter එක තියෙනවා. මේකෙන් මම recommend කරන්නේ මෙන්න මේක maximum black කියන එක. එතකොට හරියට black and white එනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් අර සාමාන්‍ය විදිහට photo එක save කරගන්න black and white එකක් විදිහට. black and white එකක් විදිහට. හරි. මම හිතනවා තේරුණා කියලා. මොනවාරි ප්‍රශ්න තියෙනවනම් පාතින් කමෙන්ට් එකක් දාන්න. මේ වගේ වීඩියෝස් මම ගොඩක් කරලා තියෙනවා. ඔයාලට end screen එකේ දැන් පේනවා ඇති Adobe Photoshop playlist එක. එතනින් ඔයාලට පුළුවන් Adobe Photoshop වලට සම්බන්ධ අනිත් වීඩියෝ ටිකක් බලන්න. ඒ වගේම channel එකට ඇවිල්ලා බලන්න. channel එකෙත් ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට බලලා ඉගෙන ගන්න. ඉතින් මගේ වැරද්දක් අඩුපාඩුවක් තියෙනවා නම් ඒකත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක ගැන ඔයාලා හිතන දේ කමෙන්ට් කරන්න, like කරන්න, වීඩියෝ එක share කරන්න යාළුවන්ට බලන්න, subscribe කරන්න, අතු පාට බටන් එක ඔබලා bell icon එක ඔබලා notification all කියලා දැම්මොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එක මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව Facebook කරාම follow කරන්නත් පුළුවන්. Namal Balasooriya කියලා search කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි website එකේ link එක පහත දාලා තියෙනවා. ඉතින් ඒක හරහාත් ඔයාලට පුළුවන් එකතු වෙන්න. ගොඩක් ස්තුතියි එකතු වෙලා හිටියට. ලබන සතියේ තමයි විතර ප්‍රාර්ථනා කරන හැමෝටම සුබ සතියක් වේවා. තාක්ෂණයෙන් පිරුණු හිට දවසක් වේවා කියලා. පොරොන්දු විදිහට මම Namal Balasooriya